CAD software එකේ කියලා දෙන දෙවෙනි command එක circles. එතකොට පළවෙනි command එක lines ඔයගොල්ලෝ මං හිතන්නේ practice කරගන්න ඇති. එතකොට අපි බලමු දෙවෙනි command එක. එතකොට දෙවෙනි command එක circles. එතකොට මේ circles අඳින්න අපිට පුළුවන් මෙන්න මේ විදිහට center point එකයි radius එකයි දන්නවා නම් එක method එකක් තියෙනවා center and radius කියලා. තව එකක් තියෙනවා center point එකයි diameter එකයි අපි input කරොත් අපිට පුළුවන් center and diameter භාවිතා කරලා circle එකක් ගහන්න. තව එකක් තියෙනවා 3 points. points තුනක් ඉල්ලනවා. මොනවා හරි points තුනක් කරහා යන, ඒ කියන්නේ පරිධිය circumference එකේ points තුනක් touch වෙලා යන circle එක අඳින්න පුළුවන්. අපි ඒකට 3 points කියන එක use කරනවා. මේක තමයි ගොඩක් important වැදගත් 10 10 10 කියන එක සහ 10 10 radius කියන එක. මෙතන තියෙනවා 10 10 10 කියන එක. ඒ කියන්නේ මේ වගේ අපිට මොනවා හරි tangent points තුනක් use කරගෙන අපිට circle එකක් අඳින්න පුළුවන්. මේකෙදි center point එකවත් radius එකව diameter එකවත් අපි ලබා දෙන්නේ නැහැ. ඒ points තුන අනුව automatically center එකයි diameter එකයි ගන්නවා. තව එකක් තියෙනවා 2 points. points දෙකක් use කරලා අපිට පුළුවන් circle එකක් අඳින්න. එතකොට මේක ගොඩක් විට මේ diameter එක හරහා මේක යන්නේ. එතකොට points ඕනම points දෙකක් දුන්නොත් අපිට පුළුවන් circle එකක් අඳින්න. මේක ගොඩක් වැදගත් එක 10 10 R කියන එක. tangent tangent radius කියන එක. ඒ කියන්නේ tangent points දෙකක් සහ radius එකක් use කරලා මේක circles දෙකකට tangent වෙන්නත් පුළුවන්. lines දෙකකුයි circle එකකට මේ lines දෙකකටත් පුළුවන්. circle එක සහ line එකටත් පුළුවන්. circles දෙකකටත් පුළුවන්. මෙන්න මේ methods 6 ඔයගලන්ට පුළුවන් circles අඳින්න. මේක ගොඩක් අපිට use කරගන්නවා. බලමු මේක කොහොමද පාවිච්චි කරන්න කියන එක. එතකොට මම යනවා මෙතන මේ home tab එකේ මෙතන icon එක තියෙනවා circles කියන එක. එතකොට මෙතන අපිට පුළුවන් පාවිච්චි කරන්න මෙතන තියෙනවා method 6. center radius, center diameter, 2 points, 3 point, 10 10 radius, 10 10 10 නේ. එතකොට අපිට මේක C අකුර ගහලා ගන්න පුළුවන් shortcut key එක විදිහට. මම අර line එකේ අපි L අකුර ගහලා ගත්තා වගේ මේකේ පුළුවන් C අකුර ගහලා enter කරොත් අපිට circle active වෙනවා. එතකොට circle active වුණාට පස්සේ අපිට මේ icon එක පාවිච්චි කරන්න නැතුව යනවා නම් මෙන්න මෙතන 2p කියලා ගැහුවොත් නැත්නම් 2p මෙතන select කළොත් 2 points 3p select කළොත් 3 points t අකුර ගැහුවොත් අපිට tangent tangent radius කියන methods තුනෙන් කැමති method එකක් ඔයගලන්ට මෙතන තෝරගන්න පුළුවන් shortcut විදියට. හරි එතකොට දැන් 2p කියලා මේ 3p කියලා ගැහුවොත් 3 points active වෙනවා. මොකද ඔයගොල්ලෝ දකින්න පුළුවන් මේ යට වැටෙන මේකේ මේ dark letter එක තමයි use කරන්නේ. t කියලා ගැහුවොත් අපිට පුළුවන් tangent tangent radius method එක පාවිච්චි කරන්න. හරි. අපි බලමු මම මෙතන මේකෙන් මම ගන්නම් මෙතන center and radius. ඒතර අපි කොහේ හරි තැනක අපිට center point එක දුන්නාට පස්සේ මෙතන අපිට snap මෙතන අපිට පේනවා මේක මේ circle එක අපිට පෙන්눔 කරනවා. ඒතර අපිට direction එක පෙන්නලා දෙන්න අවශ්‍යතාවයක් නැහැ මෙතනදී. අරේ හින්දා center point එක pick කරලානේ තියෙන්නේ. එතකොට අපි අරේ මම මෙතන ගත්තොත් එහෙම 25යි කියලා ඔයගලන්ට දකින්න පුළුවන්. අරේ 25ක circle එකක් මෙතන draw වෙනවා. ඒ වගේ මෙතන අපි ගත්තොත් center diameter කියලා ගත්තොත් විශ්කම්භය ගන්නෙ. හරිද? එතකොට අපි මෙතනදී අපි මෙහෙම දුන්නොත් මේ විශ්කම්භය තමයි input කරන්න ඕන. ඔයගලන්ට පේනවා ඇති මේ මෙතන මේ highlight ලා තියෙන විශ්කම්භය. එතකොට මේක ගත්තොත් අපි විශ්කම්භය දෙන්න ඕනේ. ඒ කියන්නේ diameter එක අපි 15 කියලා ගත්තොත් radius එක 7.5. එතකොට radius එකෙන් දෙනවනම් 7.5 වගේ. එතකොට මෙතන 15 කියලා දුන්නොත් අපිට වගේ 15 diameter එක තියෙන circle එකක් අපිට ගන්න පුළුවන්. හරි. මම පොඩි line දෙකක් මම මෙතන අද ගන්නම්. දැන් මට මෙතනදී පාවිච්චි කරන්න අපිට අවශ්‍ය වුණොත් 2 points කියන එක. points දෙකක් පාවිච්චි කරලා අපිට පුළුවන් circle එකක් ගන්න. මම ඒතර first point එක මම මෙතන line එකේ end එක දුන්නා. මෙතන මම මෙතන end එක දුන්නොත් ඔයගොල්ලන් දකින්න පුළුවන් ඒ points දෙක හරහා circle එකක් යනවා. එහෙම නැත්නම් අපිට මොනවා හරි අපිට මෙහෙම line එකක් තියෙනවනේ මේ line එක 2 points පාවිච්චි කළොත් මෙතන 2 points. එතන first point එක මේක end එක, second point එක මේක end එක. හරි. එතන 2 points කියන එක. ඊළඟ එක 3 points කියන එක. දැන් අපිට මේ වගේ මොනවා හරි points තුනක් අපිට use කරගත්තොත් තියෙන දෙන්න පුළුවන් නම් මේ තියෙන 3 points කියන එක. ඒතර මම first point එක මම මේ line එකේ end එක දෙනවා. second point එක මේකේ end එක දෙනවා. third point එක මේකේ end එක දෙනවා. 3 points පාවිච්චි කළා. ඒතර මේකේ center එකවත් diameter එක හෝ radius එකවත් අපි දුන්නේ නැහැ. ඒක automatically ඒකට ගැලපෙන විදිහට කම්පියුටරේ පැකේජ් එක විසින් හදා ගන්නවා. මම හිතන්නේ ඒ ටික ඔයගලන්ට පැහැදිලි. ඊළඟ එක මම මෙතන කියන්නම්
ඉස්සලා මේ 10 10 රේඩියස් කියන්න කලින් මම කියන්නම් 10 10 10 කියන එක. මේක ටැන්ජන්ට් පොයින්ට්ස් තුනක්. දැන් මට ඕන නම් මෙන්න මේ ලයින් එකේ ටැන්ජන්ට් පොයින්ට් එකයි, මේ ලයින් එකේ ටැන්ජන්ට් පොයින්ට් එකයි, මේ සර්කල් එකේ ටැන්ජන්ට් පොයින්ට් එකයි දුන්නොත් බලන්න. එයා අපි ආසන්න පොයින්ට් එක දෙන්නේ අපිට එයා ඇකියුරේට් පොයින්ට් එක අරගෙන මෙන්න මෙතන මේ විදිහට පාවිච්චි කරන්න පුළුවන්. දැන් උදාහරණයක් විදිහට මට මෙහෙම ට්‍රයැන්ගල් එකක් ඇතුලේ සර්කල් එකක් අපිට අඳින්න අවශ්‍ය වුණොත් මේක අපිට පුළුවන් මේ 10 10 කියන එක පාවිච්චි කරන්න. ඒතකොට රේඩියස් එක දෙන්නේ නැහැ. මම මෙතන පික් කරා, මෙතන පික් කළා, මෙතන පික් කළා. හරි. බලන්න එතන අපිට එතකොට එයා ඔටෝමැටිකලි රේඩියස් එක සෙන්ට් එකයි හදා ගන්නවා. ඊළඟ මෙතඩ් එක තමයි ගොඩක් වැදගත් මෙතඩ් එක ඩ්‍රොයින්ස් වලදී මේ 10 10 රේඩියස් කියන එක. ටැන්ජන්ට් කියන්නේ ස්පර්ශ, ටැන්ජන්ට් රේඩියස්. ටැන්ජන්ට් පොයින්ට්ස් දෙකක් දෙන්න පුළුවන්. මෙතන දැන් අපෙන් අහනවා ප්‍රශ්නේ ෆස්ට් ටැන්ජන්ට් පොයින්ට් එක. මම ආසන්නව මෙතන දෙනවා. හරි. සෙකන්ඩ් පොයින්ට් එක මම මෙතන දෙනවා. දීලා රේඩියස් එක අපි දුන්නොත් හැබැයි මේක අඳින්න පුළුවන් රේඩියස් එකක් දෙන්න ඕනේ. අඳින්න බැරි, ඒ කියන්නේ කුඩාම රේඩියස් දුන්නොත් ඔයාලට උතන ටැන්ජන්ට් පොයින්ට්ස් එකක් තියාගන්න බැරි විදිහට දුන්නොත් ඇඳෙන්නේ නැහැ. මම මෙතන 10 කියලා දීලා බලමු. අර එහෙනම් මේක බලන්න ඇඩ්ජස්ට් වුණා 10කට. දැන් සමහර වෙලාවට 5 කියලා දුන්නා මේක ඇඳෙන්නේ නැහැ. අඳින්න බෑනේ. ඒතර ඒ වගේ අපිට පුළුවන් අපිට අඳින්න. මම මේ තවත් මේකේ උදාහරණයක් කියන්නම්. දැන් අපි හිතමු දැන් මට මෙතන සර්කල් එකක් තියෙනවා. මම නිකන් රැන්ඩම්ලි සර්කල් එකක් දාගන්නම්. රේඩියස් එක. මෙතන සර්කල් එකක් තියෙනවා. දැන් මට අවශ්‍යයි ටැන්ජන්ට් රේඩියස් එකක් අඳින්න. මම මෙතන මට ඕනේ මෙතන පොයින්ට් එක, මේ හරිය පොයින්ට් එක දීලා මම මේ හරිය පොයින්ට් එක දීලා රේඩියස් එක මම CI කියලා දුන්නොත් අපිට මේක ඇඳෙනවා ওই විදිහට ඇඳෙනවා. බලන්න එතන ඒ දෙක ටච් කරලා අපිට ඇඳුනා. මම ওই CM මෙහෙම දුන්නොත් ටැන්ජන්ට් කියලා ගිහිල්ලා ටැන්ජන්ට් රේඩියස් අරගෙන මම මෙතන ටැන්ජන්ට් මම මේ හරියෙන් දෙනවා. මේ හරියෙන් ආසන්න පොයින්ට් එක ටිපික් කරනවා. මම මේක මේ හරියෙන් පික් කරනවා. හරි. මේ හරියෙන් පික් කළා මම CI කියලා දුන්නොත් ඔයගොල්ලෝ දකින්න පුළුවන් අර අනිත් පැත්තෙන් ඇඳුණා නේ. ඒ කියන්නේ යාර නියරස් පොයින්ට් එක තමයි ගන්නෙ. අපි එතකොට අපිට දැන් අඳින්න ඕනේ මෙහෙමනම් අපි මේ විදිහට දුන්නොත්, මේ හරියෙන් විතර දුන්නොත් නැත්නම් මේක මේ හරියෙන් දුන්නොත් මේක මෙයාට නියරස් ගන්න පුළුවන් ඉන්නේ මේ විදිහට. එහෙනම් එයා ඒ විදිහට මේක අඳිනවා. හරිද? අපි එහෙමනම් අන්න ඒක අපි චුට්ටක් ඔළුවේ තියා ගන්න ඕනේ. අපි බලාපොරොත්තු වෙන්නේ මේක අඳින්න. හැබැයි මට මේක ඇඳුණා නම් ඒ කියන්නේ අපිට අපි දුන්න එකේ වැරද්දක් නෙමේ, ඇඳුන එකේ වැරද්දක් නෙමේ. අපි මෙන්න මේ හරිය ටැන්ජන්ට් එනවනේ මේ කිට්ටුවේ මේ හරියෙන් විතර දෙන්න ඕනේ. මේ හරිය ටැන්ජන්ට් එන්න බලාපොරොත්තු වෙනවනේ මේ හරියෙන් විතර දෙන්න ඕනේ. ඒතර මේ පැත්තට එන්නේ. බැලුවත් අපි බලා ඔළුවේ තියෙන මේක අඳින්න අපි ඩ්‍රොයින් එක අවශ්‍ය මේක අඳින්න. හැබැයි ටැන්ජන්ට් රේඩියස් කියලා මම මේ හරිය පොයින්ට් එකයි මේ හරිය පොයින්ට් එකයි දුන්නොත් එයා ඒ පැත්තට අඳින්න පුළුවන් හින්දා ඒ පැත්තෙන් ගන්නවා. හරි. ඒකත් අපි මතක තියාගන්න ඕනේ. අපි මේක තවත් එකක් දීලා බලමු. CM හරි. මම මේ හරිය දෙනවා එකක්. අනික දෙනවා මේ හරිය. හරි. දීලා මම 100යි කියලා ගත්තොත් අර ඒ පැත්තට ඇඳෙන්නත් පුළුවන් නේ. ඒ කියන්නේ එකම 100. මේ පැත්තට ඇඳෙන්න පුළුවන්. මන් දුන්නේ මේ හරියෙන් ටැන්ජන්ට් පොයින්ට් එක. එතකොට එයාට ළඟ පොයින්ට් එක මේ හරිය පික් කරගත්තා. මම මේක මේ හරියෙන් දුන්නා. ළඟ පොයින්ට් එක මේ හරිය පික් කරගත්තා නේ. එතකොට ඒ පැත්තෙන් ඇඳෙන්න එකම 100 නේ. එතකොට මම මේ හරිය මේ විදිහට මට ඕනේ මේ විදිහට අඳින්න නම් මම ඒ හිට්ටු පොයින්ට්ස් දෙකක් දෙන්න ඕනේ. ගොඩක් ස්ටුඩන්ට්ස්ලා කියනවා මම දුන්නා මෙහෙම ඇඳෙන්නේ මෙහෙමයි කියලා නේ. එතකොට ඒක අදහස තියෙන්නේ අපි ඩ්‍රොයින් එකේ දීලා තියෙන මේක අඳින්න නම් මම මේ හරියෙන් කිට්ටුවෙන් දුන්නට බෑ. ඒ අඳින කිට්ටුවෙන් අපි ෆස්ට් පොයින්ට් එකයි සෙකන්ඩ් පොයින්ට් එකයි පික් කරන්න ඕනේ. මම හිතන්නේ ඔයගලන්ට තේරෙන්න ඇති. ඒතර අපිට ඕන නම් මේක ලයින්ස් දෙකක් අතරත් පුළුවන් ගන්න. හරි සර්කල්ස් විතරක් නෙමෙයි. ටැන්ජන්ට් රේඩියස්. ඒතර මම මේ හරිය දුන්නා. මේ හරිය දුන්නා. මට අරේ 10යි නා. හරි. එතකොට එයා 10 ඇඳෙනවා. හරි. ලයින් එකයි සර්කල් එකකුත් අපිට පුළුවන්. හරි. අපි ලයින් එකයි සර්කල් මට නම් මේ දෙක අතර අඳින්න ඕන නම් අපි ටැන්ජන්ට් රේඩියස් කියලා ගියා. මම මේ හරිය දුන්නා. මේ හරිය දුන්නා. අපි තුමා අරේ 5යි කියලා කුඩා එකක්. හරි. ඒතර අපිට ඒ වගේ ගන්න පුළුවන්. හරි. එහෙනම් මම හිතන්නේ සර්කල්ස් කමාන්ඩ්ස් ඔය ටික තමයි අපිට යූස් කරගන්න පුළුවන් වෙන්නේ. ඒතර C අකුර තමයි ඒකේ ෂෝට්කට් කී එක. බලන්න ඔයගොල්ලෝ මේක ප්‍රැක්ටිස් කරලා. එතකොට අපි ඊළඟ කමාන්ඩ් එකේ ඊළඟ වීඩියෝ එකේදී හම්බෙමු. ඒතර ඔයගොල්ලන්ට මේ කමාන්ඩ්ස් මම දැන් මෙතනදී ෆ්‍රී ලෙසන් එක තමයි මේක මගේ. ඔයගොල්ලන්ට පුළුවන් මගේ වෙබ්සයිට් එකට ගිහිල්ලා wmwimal.com හරි wmwimal.com කියන එකට ගිහිල්ලා AutoCAD software එක ඔයගොල්ලන්ට පුළුවන් ගන්න. හරි wimal.com කියන එකේ. ඒතර AutoCAD මම 2D course එක දීලා තියෙනවා සම්පූර්ණයෙන්ම මෙතනදී. එතකොට 2D and house plan කියලා දීලා තියෙනවා. ඒතර මේකෙදී අපි මම මේක අරගෙන පෙන්නුවොත් මේකෙදී අපි සිලබස් විෂය නිර්දේශයේ මම මේක යන්නේ. ඒතර මෙන්න මේ drawings මම මේ sample drawings කීපයක් මෙතන දාලා තියෙනවා. මේ ඔයගොල්ලන්ට අඳින්න පුළුවන්. හරි. ඒතර මේ හැම drawing එකකම එතකොට මේ වගේ මේකේ සියලුම වීඩියෝස් ටික මම මෙතන දාලා තියෙනවා. එතකොට house plans මෙතන දාලා තියෙනවා. ඔයගොල්ලන්ට මේක මේ මුදල මේ පොඩි මුදල ගෙවලා මේ කෝස් එක ගන්න පුළුවන්. ඒතර කෝස් එකක් මිලදී ගන්නේ කොහොමද කියන එක මගේ වෙබ්සයිට් එකේ කෝස් එකක් අපි කොහොමද
සම්පූර්ණ ෆුල් කෝස් එක මිලදී ගන්නේ කොහොමද කියන එක මගේ මෙන්න මේ වෙබ්සයිට් එකේ wmwimal.com කියන එකේ මෙන්න මෙතනින් ඕගොල්ලෝ බලන්න මේකේ තියෙනවා කෝස් එක ඔෆර් කරගන්නේ කොහොමද කියන එක. හරි. අපි ඊළඟ වීඩියෝ එකේදී තවත් මම කමාන්ඩ් එකක් ඕගලන්ට කියලා දෙන්නම්. ස්තුතියි.